අද මම ඔයාලට අරන් ආවේ බිත්තර බැදුමක් හදාගන්න විදිහ. මස් මාළු නැති දවසට විශේෂ අවස්ථාවලට මේ විදිහට හදාගන්න පුළුවන්. ගොඩ වෙලාවක් යන්නෙත් නෑ, ඉක්මනට හදාගන්නත් පුළුවන්. බලමු කොහොමද හදාගන්නේ කියලා. තෙල් මේස හැඳි 3ක් විතර දාගන්න. රත් වුණාට පස්සේ තම්බපු බිත්තර ටික රන්වන් පාටක් එනකම් බැදගමු. ගැඹුරු තෙලේ බැද ගන්නත් පුළුවන්. බිත්තර තම්බනකොට ලුණු චුට්ටක් දාලා තම්බ ගන්න. බිත්තර වදිනකොට තෙල් විසි වෙන්න බලනවා. ඒ හින්දා චුට්ටක් පරිස්සමට බැද ගන්න. බිත්තර ටිකට මෙන්න මේ වගේ පාටක් ආවට පස්සේ මම පැත්තකට අයින් කරගන්නවා. ඊට පස්සේ හීනියට කපාගත්ත ලොකු බීල් ලුණු ගෙඩියක් එකතු කරගන්න. ලුණු ටික චුට්ටක් තෙම්පරාදු වෙන්න දෙන්න. දැන් මම අමු මිරිස් කරල් දෙකක් තරමක තක්කාලි ගෙඩියකුත් එකතු කරගන්නවා. කරපිංච චුට්ටක් වැඩියෙන් එකතු කරගන්න. තියෙනවා නම් ඔයාලා ගාව කුරුඳු රම්පේ වගේ දේවල් එකතු කරගන්න. ටිකක් තෙම්පරාදු වුණාට පස්සේ කෑලි මිරිස් තේ හැන්දක් එකතු කරගන්න. ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයකුත් එකතු කරගන්නවා. කහ චුට්ටකුත් එකතු කරගන්න. දැන් මම දියලුණු චුට්ටක් එකතු කරගන්නවා. කැමති නම් ලුණු කුඩු එකතු කරගන්න. ගින්දර සාමාන්‍ය ගානට තියාගෙන බැදුම බැදගමු. මෙන්න මේ වගේ හොඳට බැදුම බැදුනට පස්සේ ලිපෙන් අයින් කරගන්න. හරිම ලේසි මේ විදිහට බිත්තර බැදුමක් හදාගත්තම. ඔයාලත් හදලා බලන්න. අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක් ඔයාලට.